මහපරිමාණ මත්ද්‍රව්‍ය ජාවාරම් කරුවන්ට මරණ දඬුවම දීමට සජිත් සූදානම්. ඇල්පිටිය ඡන්දය ගැන පැමිණිලි 106ක්. වැසි තත්ත්වය ඉදිරි දින කිහිපයේදී. පරාජයත් සමග පාකිස්තාන 20x20 නායකයාට විරෝධය. විශ්වවිද්‍යාල අනධ්‍යන සේවක වර්ජනය අවසන් කෙරුණා. ඒ අනුව අනිද්දා සිට සියලු අනධ්‍යන සේවකයින් සේවයට වාර්තා කරන බවයි වර්ජනයේ නිරත වූ සේවක සංගම් නියෝජිතයන් ප්‍රකාශ කරන්නේ. අපේ සියලුම වෘත්තීය සමිති එකඟතාවය පළ කරා මේ වැඩ වර්ජනය අත්හිටවන්න කියලා මසක් ඇතුළත එම සියලු දීමනා අපිට ලබා දෙන පොරොන්දුව පිට. දැන් අද ඒ ගිවිසුම අත්සන් කරලා අමාත්‍යාංශ ලේකම්වරයත් එක්ක අපි සඳුදා සිට වැඩ වර්ජනය නිමා කරලා රාජකාරියට වාර්තා කරන බවට සියලු සේවකයන්ට ප්‍රකාශ කරගෙන සිටිනවා. සබරගමු විශ්වවිද්‍යාලයේ අධ්‍යයන කටයුතු ඔක්තෝබර් 15 වනදා ආරම්භ කරන බව ලේඛකාධිකාරී ඩී.වී. කිත්සිරි මහතා පවසනවා. ස්වාධීන විනිවිද භාවයකින් යුතු අධිකරණ ක්‍රියාවලියක් තුළ මහා පරිමාණයේ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන්ට මරණ දඬුවම ලබා දීමට තමා සූදානම් බව ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රකාශ කළා. ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ විද්වත් කාන්තා හමුවේදී කාන්තාවක් විමසූ සංවේදී පැනයකට පිළිතුරු ලබා දෙමින්. Proliferation of drug usage is one of the main challenges our society faces. What I have observed is when the major culprits are brought to book and they are given prison sentences, what happens is the business that was conducted outdoors keep on flourishing indoors in the four walls of the prison. So what I'm trying to elaborate is the drug trade and the drug business does not stop, keeps getting multiplied. Women and children in our society have to be given protection. If the present system of justice is incapable of preventing the drug lords from conducting their businesses, there has to be a change in the administration of justice. In other words, I would not hesitate to activate the death penalty against the major drug business personnel. Now, having said that, I for one do not believe in taking lives. I think lives are sacred and we have to protect lives. So when I say that as a last resort, if all other avenues and measures that are exhausted in trying to address this problem do not achieve its particular task, I would have no hesitation in implementing the death penalty. However, we also have to ensure that the judicial processes that are in place, the administration of justice has to be transparent, fair, free from any interference. For example, if we have an occasion where two parties, because of their personal enmities, and if one party plants a certain amount of drugs in the other person's house or vehicle or whatever, if type of manipulation takes place, and when it comes to adjudication, the victim of such an operation should not be sent to the gallows. So what I'm trying to say, procedure through which you administer justice has to be transparent, fair, and free from interference. So on those conditions, I have to say I agree with the death penalty as a last course of action. In all, I have to tell you, we have to eradicate the drug menace in order to protect the children, especially school-going children, and the mothers in our society. And we shall strive to do the maximum possible steps in order to eradicate this humongous problem that faces our society. දේශපාලනයෙන් තොර වූ විද්වත් කාන්තාවන් ඉදිරි ජනාධිපතිවරණයේදී කවර හෝ අපේක්ෂකයෙකු ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශනවලදී කාන්තාවන් හා සම්බන්ධ ප්‍රතිපත්ති කෙසේ සකස් විය යුතුද යන්න පිළිබඳ කතිකාවක් ඊයේ කොළඹදී පැවැත්වුණා. මෙම කතිකාවතට අමාත්‍යවරුන් වන චන්ද්‍රානි බණ්ඩාර, හර්ෂිත සිල්වා, ඉරාන් වික්‍රමරත්න, නියුට් අමාත්‍ය අනුමා ගමගේ, කොළඹ මහනගර සභාවේ නගරාධිපති රෝසි සේනානායක, හේමා ප්‍රේමදාස මහත්මිය හා ජලනි ප්‍රේමදාස මහත්මිය ඇතුළු සම්භාවනීය පිරිසක් සහභාගී වුණා. මරණයක් නම්
අපි සාකච්ඡා කරලා අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනය සම්පාදනය කරන අපේ කණ්ඩායමක් සිටිනවා. ඒ කණ්ඩායමට යොමු කරලා මං හිතන විදිහට ඔබතුමිය ඒ ඉදිරිපත් කරපු වැදගත් අදහස් බොහොම සාධනීයයි, බොහොම සංවේදී, ඒ වගේ බොහොම ප්‍රායෝගිකයි. අපි ඒවට ලබා දිය යුතු අගය, ඒ වටිනාකම අපි ලබා දෙන්න බලාපොරොත්තු වෙනවා. මේ අතර කාන්තාවන්ට සමාජයේ ලැබිය යුතු අයිතිවාසිකම් සහ අවස්ථාවන් සම්බන්ධයෙන් වැදගත් කරුණු කිහිපයක් ශ්‍රී ලංකාවේ ඇමරිකා වාණිජ මණ්ඩලය සංවිධානය කළ මීට ද කැන්ඩිඩේට් වැඩසටහනට එක්වමින් ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා අදහස් පළ කළා. How have you thought about the problem of women in this country? And here again, in terms of protecting the rights of women, I think the protection of multifarious rights that you just mentioned has to be institutionalized. As with the children of our country, we hope to establish a women's charter. I totally agree that the rights and the privileges of women in our society has to be protected. Public transport, security, free from gender-based violence, discrimination. In order to do so, it should be conducted in a regular manner. So we will have a system and a structure to ensure that these areas, and we will pay special attention to this valuable sector in our society. ප්‍රජාතන්ත්‍රවාදයට බියවන අය මැතිවරණයේ කල් දමන බව විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. කුරුණෑගල විල්ගොඩ ප්‍රදේශයේ පැවති පක්ෂ ක්‍රියාකාරී හමුවකට එක්වෙමින් ඒ මහතා මේ බව කියා සිටියා. මෙයාලා එක මැතිවරණයේ ඔක්කොම කල් දැම්මා. ප්‍රජාතන්ත්‍රවාදයේ මැතිවරණ කල් දාන එක. එහෙමනම් මේ අය ප්‍රජාතන්ත්‍රවාදයට බයයි. අපේ කාලේ වෙලාවට ඡන්දෙ දෙව්වා. ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික ලක්ෂණය. ප්‍රාදේශීය සභා මැතිවරණ සියල්ල දිව්වා. පළාත් සභා මැතිවරණ තිබ ප්‍රජාතන්ත්‍රවාදය අපි රැක්කේ වැඩ කරන්න පුළුවන් රටක් හදන්න වැඩ කරන්න පුළුවන් කණ්ඩායමක් අපිත් එක්ක ඉන්න. ඒක නිසා මේවර වැඩ කරන්න පුළුවන් දක්ෂයෙක් තමයි අපි ඉදිරිපත් කරලා තියෙන්නේ. මේ රට සංවර්ධනය කරන්න වඩාත් හොඳ අනාගතයක් සඳහා අපිත් එක්ක හුවෙන්නේ. මේක තමයි ඔබට ලැබෙන අවසාන වතාව. මෙම හමුවට කුරුණෑගල දිස්ත්‍රික්කයේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ක්‍රියාකාරීන් රැසක් එක්ව සිටියා. ඉදිරි ජනාධිපතිවරණයේදී ක්‍රියා කළ යුතු ආකාරය පිළිබඳවද මෙහිදී දැනුවත් කෙරුණා. බලවත් රටවල ඉත්තන් දුප්පත් රටවල නායකයන් බවට පත්වීම සඳහා එම බලවත් රටවල් අවශ්‍ය සහය ලබා දෙන බව ජාතික ජනබල වේගයේ ජනාධිපති අපේක්ෂක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුරු කුමාර දිසානායක මහතා පවසනවා. මහනුවර පැවති සංඝ සමුළුවකට එක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. අපි රටේ දේශපාලන පක්ෂ හසුරුවන්නේ කවුද? ඉන්දියානු තානාපතිකාරය ලෙස ඇමරිකානු තානාපතිකාරයයි. ඔය ගොඩාක් අය කිව්වා ගෝඨාභය රාජපක්ෂට පුරවැසිභාවය අයින් කරන්න නැති වෙයි. පුරු අයින් කරනවා. අපේ පුරවැසියෙක් ඒ රටේ නගර සභාවේ මන්ත්‍රී කෙනෙක් බවට පත් වුණාම අපි හරියට උද්දාමයට පත් වෙනවා. ඇමරිකාව කොච්චර සතුටු වෙයිද? ඇමරිකන් කෙනෙක් වෙන රටක ජනාධිපති වෙන කෙනෙක්. ඉතින් ඒගොල්ලෝ දෙනවා ඔක්කොම. ඇයි? ඒගොල්ලන්ට අවශ්‍ය වෙන දේශපාලන න්‍යායපත්‍ර දියත් කරගන්න පුළුවන් නායකයෝ ඒගොල්ලෝ හදනවා. ඒ නිසා මේ දේශපාලන ස්වාධිපත්‍යයත් අද අපිට අහිමි වී තිබෙන්නේ. මේ සියල්ල අහිමි වෙනවා අපිට කියන මොකද්ද? මව්බිම අනතුරේ මව්බිම බේරා ගන්න තියෙන අන්තිම අවස්ථාව. හැම ඡන්දයක් කෙනෙකුටම කියන මේක අවසන් අවස්ථාව. මේගොල්ලෝ හැමදාමත් කරේ අපේ මව්බිම විශාල අනතුරකට ගෙනින්. එළඹෙන ජනාධිපතිවරණයේදී තම සංවිධානයේ නිරීක්ෂකයන් 6000ක් සෑම මැතිවරණ කොට්ටාසයක්ම ආවරණය වන පරිදි යෙදවීමට පියවර ගන්නා බව පෙෆරල් සංවිධානයේ විධායක අධ්‍යක්ෂ රෝහණ හෙට්ටිආරච්චි මහතා පවසනවා. ITN ප්‍රවෘත්ති අංශයේ වෙත අදහස් දක්වමින් ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. ජනාධිපතිවරණය නිරීක්ෂණය කිරීම සඳහා පෙෆරල් සංවිධානය අදියර 3ක් යටතේ නිරීක්ෂණ කටයුතු සැලසුම් කරලා තිබෙනවා. පූර්ව මැතිවරණ අවධිය, මැතිවරණ දින සහ පශ්චාත් කියන කාලවකවානු 3 ඉලක්ක කරගෙන අපේ වැඩපිළිවෙල මේ වෙනකොට ක්‍රියාත්මක වෙමින් තිබෙනවා. පූර්ව මැතිවරණ කාලයේ නිරීක්ෂණය කිරීම සඳහා දික්කාලීන නිරීක්ෂකයින් කණ්ඩායමක්
මේ වෙනකොටත් අපි යොදවලා තිබෙනවා. ඉදිරි දින කීපය තුළ තව කණ්ඩායම් දෙකක් මේ සඳහා යොදවන්නට බලාපොරොත්තු වෙනවා. කොහොම වුණත් සෑම මැතිවරණ කොට්ටාසයක්ම නියෝජනය වෙන ආකාරයට මේ දුක්කාල නිරීක්ෂකයින් යෙදවෙනවා. මැතිවරණ දින සහ පශ්චාත් කාලයේ ඉලක්ක කරගෙන, ඒ වගේම පූර්ව කාලය තුළ තැපැල් තන්දු ඉලක්ක කරගෙන නිරීක්ෂකයින් 5000ත් 6000ත් අතර ප්‍රමාණයක් යොදවන්නට අවශ්‍ය මූලික කටයුතු මේනකොට සැලසුම් වෙලා තියෙන්නේ. දැනටමත් පුහුණු කිරීම කටයුතු ආරම්භ කරලා තිබෙනවා. මැතිවරණයේ ආශ්‍රිතව අපිට පැමිණිලි 42ක ප්‍රමාණයක් වාර්තා වෙලා තිබෙනවා. මේ දක්වා කාලය තුළ ප්‍රචණ්ඩකාරී සිද්ධීන් වාර්තා නොවීම ඉතාම සාධනීය කාරණයක් හැටියට අපි දකින්නේ. දේශපාලන මතවාද කුමක් වුවද මෙම මැතිවරණ සමයේ ප්‍රචණ්ඩකාරී ක්‍රියාවලින් ඈත්ව සිටීමට සියලු දෙනා වගබලා ගත යුතු බව අස්ගිරි පාර්ශ්වයේ නියෝජ්‍ය ලේකකාධිකාරී නරම්පනාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරනවා. ජනාධිපතිවරණයක් කැඳවලා තියෙන මේ අවස්ථාවේ රට පුරාම දේශපාලන උණුසුමක් ඇති වී තියෙන බව අපට පේනවා. විශේෂයෙන්ම භික්ෂුන් වහන්සේලා හැටියට අපට රටවැසියන්ට මතක් කරන්න තියෙන්නේ මෙවැනි කාලවකවානුවක ඉතාම සාමකාමී ලෙස සිය දේශපාලන ව්‍යාපාරයේ යෙදෙන අයට කටයුතු කළ යුතු බවත් මහජන දේපල අවභාවිත නොකොට සාමාන්‍ය ජැසියන්ට හිරිහැරයක් නොවන ආකාරයෙන් ස්වකීය දේශපාලන කටයුතු කරනවා නම් තමයි වඩාත් උචිත. සියලුම ඡන්දදායකයින් අපිට මතක් කරන්න තියෙන්නේ ඡන්දේ ප්‍රකාශ කිරීම තමයි අයිතියක්. හැබැයි බොහොම සාමකාමී ලෙස එකිනෙකා තුළ වෛරය තරහ ඇති නොවන ආකාරයෙන් මේ බෞද්ධ සම්ප්‍රදායනුකූලව ඉවසීම, කරුණාව, මෛත්‍රිය පෙරදරි කරගෙන තම ඡන්ද කටයුතු කරනවා නම් මං හිතනවා ඉතා සාර්ථක ඡන්ද ව්‍යාපාරයක් වෙයි කියලා. ඇල්පිටියේ ප්‍රාදේශීය සභහ ඡන්ද ගණන් කිරීමේ කටයුතු ඊයේ දිනේදී සාර්ථකව අවසන් වුණා. කෙසේ වෙතත් නිල ඡන්ද ප්‍රතිඵලයට මැතිවරණ කොමිසමේ සභාපතිවරයා අත්සන් තැබීමට පෙර පෞද්ගලික මාධ්‍ය නාලිකාවක් එම ප්‍රතිඵල විකාශය කිරීම හේතුවෙන් මැතිවරණ කොමිසමේ සභාපතිවරයා නිල ඡන්ද ප්‍රතිඵල ලේඛනයට අත්සන් නොතබාම එම ස්ථානයෙන් පිටත්ව ගියා. ඇල්පිටිය ප්‍රාදේශීය සභා ඡන්ද විමසීමේ නිල ප්‍රතිඵලවලට අනුව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ඡන්ද 23,372ක් ලබා ගනිමින් සභික දූර 17ක් හිමි කරගත්තා. එක්සත් ජාතික පක්ෂය ඡන්ද 10,113ක් ලබා ගනිමින් සභික දූර 7කට හිමිකම් කීමට සමත් වුණා. එක්සත් ජනතා නිදහස් සන්ධානය ඡන්ද 5,273ක් ලබා ගනිමින් සභික දූර 3ක් ලබා ගත්තා. ජනතා විමුක්ති පෙරමුණ ඡන්ද 2,435ක් ලබා ගනිමින් හිමි කරගත් සභික දූර සංඛ්‍යාව 2ක්. එකුත් පළාත් පාලන ඡන්ද විමසීමේදී නාම යෝජනා සම්බන්ධයෙන් පැවති ගැටලුවක් නිසා ඇල්පිටිය ප්‍රාදේශීය සභා ඡන්ද විමසීම එම අවස්ථාවේදී පැවැත්වීමට හැකි වුණේ නැහැ. මේ සම්බන්ධයෙන් පැවති නඩු විභාගයේදී ශිෂ්ටාධිකරණයෙන් ලබා දුන් තීන්දුවකට අනුවයි මේ අයුරින් මැතිවරණය පැවැත්ුණේ. ඒ අනුව එම ඡන්ද විමසීම මධ්‍යස්ථාන 47කදී පැවැත්ුණා. ලියාපදිංචි ඡන්දදායකයන්ගේ සංඛ්‍යාව 53,384ක්. ඡන්ද විමසීම වෙනුවෙන් ප්‍රදේශයට උපරිම ආරක්ෂාවක්ද යොදවා තිබුණා. පස්වරු 4ට ඡන්ද විමසීම අවසන් කිරීමෙන් පසුව අදාළ මධ්‍යස්ථාන තුලදීම ගණන් කිරීමේ කටයුතු ආරම්භ කෙරුණා. ඡන්ද විමසීමේ කටයුතු නිරීක්ෂණය කිරීමට මැතිවරණ නිරීක්ෂකයන් මෙන්ම මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාද එහි ගොස් සිටියා. ප්‍රචණ්ඩ ක්‍රියාවලින් තොරව සාමකාමීව ඡන්ද විමසීමේ කටයුතු පැවැත්ුණා. ගත වූ පැය 24 තුළ ඇල්පිටිය ප්‍රාදේශීය සභා මැතිවරණයට අදාළව ජාතික මැතිවරණ පැමිණිලි කළමනාකරණ මධ්‍යස්ථානයට සහ දිස්ත්‍රික් මැතිවරණ පැමිණිලි කළමනාකරණ මධ්‍යස්ථානයට ලැබී ඇති මුළු පැමිණිලි සංඛ්‍යාව 106ක් වනවා. ජාතික මැතිවරණ පැමිණිලි කළමනාකරණ මධ්‍යස්ථානයට වාර්තා වී ඇති ප්‍රචණ්ඩ ක්‍රියා සම්බන්ධ පැමිණිලි සංඛ්‍යාව 4ක්, නීති උල්ලංඝනය කිරීම සම්බන්ධ පැමිණිලි 45ක් සහ වෙනත් පැමිණිලි 4ක් සමග මුළු පැමිණිලි 53ක් එම මධ්‍යස්ථානයට වාර්තා වී තිබෙනවා. මේ අතර දිස්ත්‍රික් මැතිවරණ පැමිණිලි කළමනාකරණ මධ්‍යස්ථානයට නීති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් පැමිණිලි 53ක් වාර්තා වී තිබෙනවා. ඒ අනුව වාර්තා වී ඇති මුළු පැමිණිලි සංඛ්‍යාව 106ක්. ඔක්තෝබර් 8 වනදා සිට 11 වනදා දක්වා වාර්තා වූ මුළු පැමිණිලි සංඛ්‍යාව 375ක් වනවා. සමස්තයක් ලෙස ඇල්පිටිය ප්‍රාදේශීය සභා මැතිවරණය සාමකාමී ලෙස පැවැත්වුණු බවයි පෙෆරල් සංවිධානය ප්‍රකාශ කරන්නේ. මැතිවරණ ප්‍රචාරණ කටයුතුවලදීද සැලකිය යුතු ගැටුම්කාරී තත්ත්වයක් වාර්තා නොවීම අගය කළ යුතු බවයි එම සංවිධානය සඳහන් කරන්නේ. දිවයිනේ දැනට පවතින වැසිතත්වය ඉදිරි දින කිහිපයේදී තවදුරටත් පවතිනු ඇති බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව පවසනවා. දිවයිනේ බොහෝ ප්‍රදේශවල සවස් කාලයේ ගිගුරුම් සහිත වැසි ඇතිවන බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කරන්නේ.
දැනට පවතින වැස්සත්වයේ ඉදිරි දින කිහිපයේදී තවදුරටත් පවතිනටයි බලාපොරොත්තු වෙනවා. දිවයිනේ බොහෝ ප්‍රදේශවල සවස් කාලයේ ගිගුරුම් සහිත වැසි අද දවසෙත් බලාපොරොත්තු වෙනවා. සබරගමුව, බස්නාහිර, මධ්‍යම, ඌව, දකුණු, උතුරුමැද සහ වයඹ පළාත්වල, ඒ වගේම මන්නාරම සහ වවුනියාව දිස්ත්‍රික්කවලත් ඇතැම් ස්ථානවලද මිලිමීටර 75ත් 100ත් පමණ තරමක තදවර්ෂාපතනයන්ද බලාපොරොත්තු වෙනවා. බස්නාහිර පළාතේත්, ඒ වගේම කාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් වෙරළපිට ප්‍රදේශවල උදැසන කාලයේදීද සිහින් නැසී ඇතිවීමේ හැකියාවක් පවතිනවා. සබරගමුව, මධ්‍යම, ඌව සහ උතුරුමැද පළාත්වල ඇතැම් ස්ථානවල උදැසන කාලයේදී මීදුම් සහිත තත්ත්වයක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ගිගුරුම් සහිත වැසි සමග ඇතිවිය හැකි තාවකාලික තද සුළං වලින් සහ අකුණු මගින් සිටවන අනතුරු අවම කර ගැනීමට අවශ්‍ය පියවර ගන්නා ලෙස ජනතාවගෙන් කාරුණික ඉල්ලා සිටිනවා. මධ්‍යම කඳුකරයේ බටහිර බැවුම් ප්‍රදේශවලට ඇදහැලෙන අධික වර්ෂාව හේතුවෙන් කසල්රි ජලාශය පිටාර මට්ටම ඉක්මවා තිබෙනවා. මේ වන විට එම ජලාශය වන් දැමීම ආරම්භ වී ඇති බවයි ජලාශය බහර ඉංජිනේරුවරුන් පවසන්නේ. අක්කර අඩි 68,000ක වපසරයකින් යුතු කාසල්වේ ජලාශය මෙලෙස වාන් මට්ටමට ළඟා වී ඇත්තේ වසරකට පමණ පසුව බව විදුලිබල මණ්ඩලය පවසනවා. කාසල්වේ ජලාශය වාන් දැමීමත් සමග ඊට පහලින් පිහිටා ඇති විමල සුරේන්ද්‍ර ජලාශයේද වාන් දැමීම ආරම්භ වී තිබෙනවා. මේ හේතුවෙන් කැලණිකගේ ජල මට්ටමද යම් ප්‍රමාණයකින් ඉහළ ගොස් ඇති බවයි විදුලි බලාගාර ඉංජිනේරුවරුන් පවසන්නේ. මේ අතර මවුසා කැලේ ජලාශයද පිටාර මට්ටමට ආසන්න වී තිබෙනවා. උතුරු ඇමරිකාවේ ප්‍රධාන සංඝනායක පූජ්‍ය කුරුණෑගොඩ පියතිස්ස ස්වාමින් වහන්සේ අපවත් වුණා. 1928 දොළොස්වැනි මස 29 වනදා කෑගල්ල ගලිගම්මුව කුරුණෑගොඩ ග්‍රාමයේදී උපත ලැබූ උන්වහන්සේ ජාත්‍යන්තරය තුළ බුදුදහම ප්‍රචලිත කිරීමට විශාල මෙහෙවරක නිරත වුණා. ඇමරිකාවේ නිව්යෝක් විහාරස්ථානයේ නායක ස්වාමින් වහන්සේ ලෙසද උන්වහන්සේ කටයුතු කළා. පූජ්‍ය කුරුණෑගොඩ පියතිස්ස ස්වාමීන් වහන්සේගේ ශ්‍රී දේහය පිළිබඳ ආදාහන පූජෝත්සවය ලබන 17 වනදා ඇමරිකා වේලාවෙන් උදෑසන 10:30ට ඇස්තුරියා බුලවඩ් ඕසෝල් ආදාහනාගාරයේදී සිදු කිරීමට නියමිතයි. ඒ සමගින් ITN දිවාපුවත් අවසන්. පසුරේ 1:55 සිට අපගේ පැයින් පැය පුවත් විකාශය බලාපොරොත්තු වන්. සුබ දවසක්. www.itnnews.lk